could have, would have, ought to have මට පොඩි අමතක වුණා ought to have අර රටාවම තමයි ought to have කියන එකත්. පහුගිය වීඩියෝවේ. ඊට පස්සේ මම ඒකට උදාහරණ ගොඩකුත් ගෙනාවා. දැන් මේකේ තවත් පෙළ ගැස්මක් කමෙන්ට්ස් වල දාලා තියෙනවා බීන් එනකන් බලාගෙන ඉන්නවයි කියලා. BWN බීන් ඇවිල්ලා. ඒක මත් තියාගන්න ඕන ළමයි. මෙයා මම අද කතා කරන්න යන්නේ බොහෝ දුරට මෙන්න මේගොල්ලෝ පිළිබඳව. මේ හොඳ අධ්‍යයනයක ඉන්න ඕනේ. මේව කතා කරද්දී සමහර කට්ටිය කියනවා මට කෝල් කරලා දැන් කියනවා සර් ටිකක් අමාරුයි මේවා කියලා. අමාරු නෑ මුලින් නම් බලන්නේ 1 2 3 4 5 මේ ටික නම් ටිකක් පොඩි ඇඩ්වාන්ස් එකක් කියනවා. ඒ නැත්නම් උත්සාහ කරන්න ඉතින් පටන් ගන්න සුබ දවසක් වේවා. මම හිතනවා ඔබ නිරෝගීමත් ඉන්නවා කියලා ඩවුන්ලෝඩ් කරගෙන හොඳට බලන්න මේක හොඳේ. මම අපිලා කතා කළේ මීට පෙර වීඩියෝ එකෙන් කතා කරේ මෙන්න මේගොල්ලෝ පිළිබඳව නේද? should ගැන කතා කරා. ඊළඟ කතා කරා ought to පිළිබඳව. ඊට පස්සේ මම මේකේ අරකේ කතා කරන්නේ මේකම තමයි එකම. ඊළඟට කතා කරා could ගැන. ඊළඟ කතා කරා would ගැන. එතකොට මෙන්නත් එක්ක අපි පාවිච්චි කරා have. එතකොට ought to එක නම් ought to have. ought have to කියලා කියන්න බෑ. ought to have. බොහෝ දුරට මේ දෙන්න එක සමානයි වගේ. හරිමත් යාර. මෙයා හැකියාව තිබුණා ඒ කරන්න පුළුවන් වුණා නැත්නම් කරන්න බැරි වුණා කියන අර්ථය. would කියන්නේ බොහෝ දුරට පාවිච්චි කරන්නේ අසම්භාව්‍ය වැටි රටාවකදී. ඒකෙන් කියවෙන්නේ අතීතයේ යම්කිසි දෙයක් ක්‍රියා කරන්න බැරි වීම ගැන නැත්නම් කිරීම පිළිබඳව අනාගතය ගැන හිතලා බොහෝ දුරට දුක් වෙන අවස්ථාව. If I had worked harder මහන්සිය වැඩ කරලා තිබුණා නම් I would have passed the exam. මට විභාගයේ සමත් වෙන්න තිබුණා. මේක හැමෝම කියන එක. මම පන්තිවල ළමයින්ට හැමදාම සාමාන්‍ය පන්තිවල ඕක උගල්ලා දැන් කටපාඩම් වෙලා වගේ. එතකොට මේකෙන් මම මහන්සිලා වැඩ කළා තිබුණා නම් මට විභාගයේ සමත් වෙන්න තිබුණා. ඔබ දැන් අසමත් වෙලා. සමත් වුණා නම් ඔබේ අනාගතයේ දීප්තිමත් වෙන්න තිබුණා. බය වෙන්න එපා. බෞද්ධයක් මහාචාර්යවරු ජීවිතේ කඩා වැටිච්ච පාසල් සමේ ඒකෙන් බැහැර වෙලා ඊට පස්සේ මහන්සිලා. අපේ මහාචාර්යතුමා අර ගාමිණී මහාචාර්යතුමා එහෙම මතකයි නේද? ඒ ජීවිතේ එහෙම තමයි. සලා ගොඩක් එහෙමයි. ඉතින් අපසුව අපව ජීවිතේ ජයග්‍රහණය කරනවා. ඔබත් එහෙමයි. ඉන්න බෑක තැනක බය වෙන්න එපා. ඉංග්‍රීසි බෑ කතා කරන්න බැරි වෙයි කියලා හිතන්න එපා. පුළුවන් තරම් ඉලවන්න. හැබැයි මම එකක් කියන්න ඕන ළමයි. සමහර ළමයි මට හිතෙනවා නන්නතර වෙලා කියලා මේකේ වීඩියෝස් බලන්න. සත් පෙළ ගැස්මකට බලාගෙන ඉන්න. ඒකට අවශ්‍ය දේ පමණක් ගන්න නැත්නම් මම නැවත කියන්නේ ඔබ අතර මං වෙනවා. සමහරට දැන් දන්නේ නැති ගුරුවරුත් මේකේ ගොඩක් ඉන්නවයි කියලා මට තේරෙනවා. මොකෝ මගේ අත්දැකීම හැටියට ඒ කියන්නේ මන් නොදන්න නිසා දන්නේත් නැහැ. මන් දන්නේ මං හිතනවා මම ජීවිතේ නම් මම I was born and bred ඉපදුනේ raised with English. ඒතර මම ඉංග්‍රීසි පරිසරයක තමයි හැදලා තියෙන්නේ. මේ අපේ අම්මගේ පැත්තේ මම්මලා එහෙම මෙලෝඩියක් බෑ ආච්චිට එහෙම මෙලෝඩියක් උඹලව මොනවද බං චටපට ගන්නන්නේ එහෙම කියන ඉස්සලා පෙළ ගැස්මක් කියන මම උඹට හැම වෙලෙම ලෙන්ගතු ගුරුවරයෙක් වෙන්නයි මට අවශ්‍ය වෙන්නේ. නිකන් මේක ගත්ත මාතරයක් ගත්ත ටටා ගාලා කරන්න නෙවෙයි. අපි කතා කරමු. ඔබ මට කතා කරන්න. හුඟක් කට්ටිය මට කතා කරනවා. රටේ ඇති ප්‍රශ්න අහන්න මට කතා කරන්න එපා. මම උගන්නපු ඒවා පිළිබඳව කතා කරන්න. නැත්නම් ලෝකෙම හිතනවා. හරි. ඉතින් එහෙමනම් අවසරයි අපි හඳුරන්නේ. ගොඩක් කට්ටිය නරඹනවා අපේ. ඒ සියල්ලගේම අවසරයි. මම හිතනවා හඳුන්වන්නේ ඉන්නයි කියලා. එතකොට දැන් මේ should have මෙයාට එකතු වෙන්නේ මත තියාගන්න past participle verb එක. මතක නේද? past verb 3 එක. මතක නේද මම කියන්නේ මට එක ළමයෙක් කෝල් කරලා කිව්වා ආපහු පහුගිය කරපු වීඩියෝ පොන්චි මතක් කිරීමක් කරලා එන්න. එතකොට අපිට ලේසි කියලා. සමහර ළමයි ගහෙන් කඩම් වැටෙනවා වගේ එකපාරටම බලන්නේ මේක. ඒතර නම් ප්‍රශ්නයක් එන එක තමයි. දන්නේම නැහැ කොහෙන් හරි පෙනුනා මේක ටක් ගාලා බැලුවේ. මොලේ ඉඳන් ආපහු බලන්න ඕනේ. හරිද පුතේ? අන්තිමට මොලේ ඉඳන් මේක බලන්න නරඹන්න.
කොටසක් බලන ජීවිතේ ඉංග්‍රීසි ජයග්‍රහණය කරනවා මම මේ ඉංග්‍රීසි උගන්වන්නේ. If you want to talk in English, ඉංග්‍රීසි කතා කරන්න ඕනේ නම් then I will have to do it in English itself. එහෙම වුණොත් මට ඉංග්‍රීසියෙන්ම කතා කරන්න සිදු වෙනවා. What I want, මට අවශ්‍ය දේ තමයි I want to teach English, the language. මට අවශ්‍ය ඔබට ඉංග්‍රීසි භාෂාව උගන්වන්න. ඒ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගත්තට පස්සේ then it's very easy to talk. හැමදේම දන්නවා එතකොට. අර සර්ලා කියන දේවල් නැත්තම් වාක්‍ය ඛණ්ඩයක් අරගෙන සර්ලා කියන දේවල් තේරෙන්නේ ඔය ලියාගෙන එහෙම ආවොත් අවස්ථාවක මේ බලන්න අර කන කස් බෑනෙත බලා සිටිනවා අහස දකින්නට වියසුදුරින් එහෙම අවස්ථාවක් කෙනකල් බලන් ඉන්නේ නේද? ඉතින් කවුරුද සෙට් වෙන දාට මෙහෙම එකක් ආවම මම කතා කරනවා. කමන්නේ ඒවත් හොඳයි නේ සර්ලා ඉතින් දක්ෂතාවය නිසා නේ උගන්වන්නේ. දැන් එතකොට දැන් මේකේ මෙහෙම යෙදෙන්නේ ළමයි මතක තියාගන්න ඕනේ. මේ ඉස්සරහා පිට යෙදෙන්නේ කර්තෘවරයා. ක්‍රියාව කරන්න. තේරුණාද? මේ ක්‍රියාව කරන්න. subject එක. do කියන අර්ථය. හරිද? කියන්නේ මෙයා තමයි ක්‍රියාව කරන්න. හරි? මේ ඒ ක්‍රියාවට යටත් වීම. තේරුණාද? You should have eaten. You ought to have eaten. You could have eaten. You would have eaten. එතකොට මේක ඇවිල්ලා කර්තෘකාරකයි. කර්තෘවරයෙක් ඉන්නවා ක්‍රියාව කරන්නේ ඉන්නවා. මම අද කතා කරන්න යන්නේ මෙන්න මෙයාට එකතු වෙනවා being. එතකොට මෙයාව දාන්න බෑ. එතකොට ක්‍රියාව කරන්නා නෙවෙයි ක්‍රියාවට යටත් වෙන්නා බවට පත් වෙනවා. ඒ කියන්නේ object එක බවට පත් වෙනවා. the subject ඉස්සරහට උත්තර වෙන්නේ කවුද? ක්‍රියාවට යටත් වන්න මෙයා. තේරුණාද? එතකොට දැන් මෙයාව දාන්න බෑ. දැන් අපිට බලන්න you should have been eaten කියන්න බෑ. එතකොට බෑ. එතකොට වාක්‍ය නන්නතරනවා. තේරුණාද කියන්නේ? එතකොට මෙන්න මේ ඒ ඇසුරෙන් හැදෙන්නා වූ should have වල කර්තෘවරය නැතුව කතා කරන අවස්ථා. මම කියලා කියවනේ දැන් passive මම ළඟදීම පටන් ගන්න passive කියන්නේ මොනවද කියලා. transitive verbs කියන්නේ මොනවද? intransitive verbs කියලා කියන්නේ මොනවද? කොහොමද passive කියලා හැදෙන්නේ? ඒවා පිළිබඳව. දැන් මට තියාගන්න ඕනේ කර්තෘ නැතිනම් කර්තෘට වඩා කර්මය ප්‍රබල නම් කර්තෘව කියූ සැනින් දැනගන්න පුළුවන් නම් එතකොට අපි කර්මකාරකයෙන් කතා කරනවා. මට තියාගන්න අපව රිපීට් කරලා බලන්න. කර්තෘ නැතිනම් කර්තෘට වඩා කර්මය ප්‍රබල නම් ඒ කියන්නේ ක්‍රියාව කරන්න ඊළඟට කර්තෘවට අගල අඳුර ගන්න පුළුවන් නම් ආවර තමයි මේ කියන්නේ. දැන් මේ පියදාසෝ මේ මොනවද මේ එල්ලුම් ගහට යවුවා. ඔක අපිට කරන්න බෑනේ. ජනාධිපතිතුමාට කරන්න පුළුවන්ද? බෑ. ඒක උසාවියේ අපේ මේ නඩුකාර තුමෙක් තමයි කරන්නේ. විනිශ්චයකාර තුමෙක් තමයි කරන්න ඕන. බේර ගන්න පුළුවන් ජනාධිපතිතුමාට නමුත් අපිට බෑ ආරක්ෂ කරන්න. එතකොට ඒ දේ කරන්න පුළුවන් මහවලාට. එතකොට අපි ඒක දන්නවනේ නේ. විනිශ්චයකාරවරයෙක් තමයි දේ කරන්නේ කියලා කියන්න අවශ්‍යතාවයක් නැහැ. තේරුණාද කියන්නේ? He has been sent to gallows. Gallows කියලා කියන්නේ පෝරකය. එතකොට he has been sent to gallows කියලා කියන ඔහුව පෝරකයට යවලා. අපි දන්නවා it has been done by so and so. අසවලාව විසින් කරේ කියලා. එහෙම මෙතන ඉන්නේ කවුද? මෙතන ඉන්නේ කර්මය. ක්‍රියාව කරන්නා නෙවෙයි ක්‍රියාවට යටත් වන්න. ඊට පෙර මම පුංචි මතක් කිරීමක් කරන්න. සමහර අවස්ථාවලදී කර්තෘකාරකීත් වෙනවා ඇක්ටිව් ගතිය එකක් වෙනවා මේකේ මෙන්න මෙහෙම. මේක පුංචි අමතක කිරීමක් කරන්න. ක්‍රියාව කරන්න මෙයාට එකතු වෙනවා මෙන්න මේගොල්ලෝ ඊළඟට have been
එක්කෝ adverb එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් adjective එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් noun එකක් වෙන්න පුළුවන්. ඊළඟට මොකක් හරි ඒ වගේ දෙයක්. It can be an adjective or an adverb or a noun or a pronoun or blah blah blah, anything. එතකොට active voice නෙමෙයි. Then it is not active voice. එතකොට ඔයා මෙතන ඉන්න තිබුණා. You should have been here. මම මීට පෙරත් ඉගෙනුවාද කොහෙද මට මතකේ හැටියට. මෙතන මේ been කියන්නේ අර මේගොල්ලන්ගේ am, is, are. එතකොට මේකේ past tense එක was, were, මේ present, මේ past. එතකොට past participle එක ඇවිල්ලා මේකේ been. මේ am, is, are, was, were, been. තව being එකකුත් තියෙනවා මම ඒක පසු ගන්නන්න පටලන්න බෑ. එහෙම නෑ රටේ නැති ප්‍රශ්න කරලා තමයි. හරිද? එතකොට මේ being. එතකොට මේ being ඇවිල්ලා මේ being නෙවෙයි. not the same. එකම නෙවෙයි. මේ ඇවිල්ලා එක්කෝ gone, එහෙම නැත්නම් come, එහෙම නැත්නම් මොකක් හරි ඒ එකක්. එතකොට you should have been here. You should have been here. පාටි මෙතන ඉන්න තිබුණා. You should have been here. පාටි මෙතන ඉන්න තිබුණා. You could have been here. පුළුවන්කම තිබිලා ඔයා. You would have been here. ඒ කියන්නේ වාට මෙතන ඉන්න තිබුණා නම් මාන උච්චා නියමයි එයා ආවා. එතකොට එවැනි බීන් එකකුත් තියෙනවා. You'd have been a rich person. You'd have been a rich person. එතකොට adjective එකයි ඊළඟට noun එකයි rich person. You'd have been a rich person. එතන being කියන්නේ වාට සල්ලිකාරයෙක් වෙන්න තිබුණා. He is a rich person or සල්ලිකාරයෙක්. ඉස්සර මිනිහා සල්ලිකාරයෙක්. He was a rich person. You would have been ඔයාට සල්ලිකාරයෙක් වෙන්න තිබුණා. අන්න එවැනි අවස්ථාවේ you should have been angry. You should have been angry. ඔයා තරහෙන් ඉන්නේ නැති. තේරුණාද කියන්නේ? You should have criticizing here. You should have been angry. එතකොට එවැනි අවස්ථාවකුත් බීන්නේ දෙනවා. එතකොට එයයි මෙයයි පටලව ගන්න එපා ළමයි. මම ඒකටත් පුළුවන් නම් උත්සාහ කරන්න මේ වාක්‍ය කීපයක් කරන්න මට මතක නැහැ කලාවේ කියලා සමාවෙන්න එහෙම කළා නම් එතකොට ඒ බීන් එක මේ බීන් මෙහා යොදා ගන්න එපා. අපි තුන් බලන්න නිකන් වාක්‍යයක් active voice මෙන්න active voice වාක්‍යයක්. එතකොට අපි බලන්න she should have eaten rice. ඇයට බත් කන්න තිබුණා. She should have eaten rice. දැන් මේකේ අපි බලන්න passive voice එකට යනවා. මේ තමයි ක්‍රියාව කරන්න. දුව. එහෙම නැත්නම් subject එක. එතකොට ඇයට තිබුණ බත් කන්න. එතකොට මොනවද කන්න කියන්නේ? බත් තමයි මේ ඇවිල්ලා මොකද්ද? object එක. දැන් ඕනනම් පුළුවන් අපිට බත් කන්න තිබුණා. බත් කන්න තිබුණා. අපි කියන්නේ අපරාධේ ඉන්වෙන් බත් කන්න තිබුණා. දැන් එහෙම කිව්වහම දැන් කර්මය පසුවට දාලා කර්තෘක්ත කරනවා. මේ කර්මය නෙවෙයි කර්මයයි ඉස්සරහට එන්න ඕන. તો rice එහෙමමයි rice මේ rice should have been
මේ been යෙදුව හේතුව මෙයා විස්හාර ගත්ත නිසා. Rice should have been මෙයා වෙනස් වෙන්නේ නැහැ. Eaten. Rice should have been eaten. අවශ්‍ය නම් මෙයා දාන්න පුළුවන් by කියලා දාලා Rice should have been eaten by she උක්ත වෙනකොට she අනුක්ත වෙනකොට her බවට පත් වෙනවා. ක්‍රියාවෙන් පස්සට by her. තේරෙනවද? Rice should have been eaten by her. ought to කියලා දැම්මොත් එහෙම she ought to have eaten rice. එතකොට මේක වෙන්නේ මොකද්ද? passive එක she ought to have eaten rice. එතකොට passive වලට දැම්මාම rice ought to have been eaten by her. She could have eaten rice. She could have eaten rice. Passive එක rice could have been eaten by her. She would have eaten rice. Rice would have been would have been eaten by her. එතකොට passive වලට පෙළනවා නම් active වලින් නම් passive වලට පෙළනවා නම් ඔන්න ඔහොමයි දෙන්නේ. එහෙම නැත්නම් අපි කතනේදී අපි පාවිච්චි කරනනේ ගොඩක් කොයිතරම් කියනවාද? ඇයට ආරාධනා කරන්න තිබුණා. පොදුවේ කියන්නේ ඇයට ආරාධනා කරන්න තිබුණා. එතකොට කවුරු විසින්ද කියන්නේ නැහනේ. she යුතුයකමක් හැටියට අපරාධකෝ අම්මයි තාත්තයි වයසට ගියට පස්සේ අම්මයි තාත්තයි මතක නැහැ. මම ඔබට හැමදාම මේක මතක් කරනවා. ඇයි දන්නේ එහෙම. එතකොට අම්මා තාත්තට එන්න කිව්වේ නැත්නම් බර්ත්ඩේ එකට. අනේ ඒගොල්ලෝ ඉතින් ගමේ ඉතින් ඒගොල්ලෝ එන්නේ අපි අම්මයි තාත්තයි ආවම මේගොල්ලෝ මෙතන නිකන් ඉරලාගෙන පව් අර නිකන් ගන්නවද මේ ගැමිනේදී ඒගොල්ලෝ මේ සමාජ රටාවට පුරුදු නැති ඒගොල්ලෝ මේ මං එන්න කිව්වේ නෑ ඒගොල්ලන්ට. එයා නම් මෙතන බුලත් ටික කාගෙන මාන සතුටු වෙන්නේ. එහෙම කියනනේ පව් හින්දරන්න එපා. අම්මයි තාත්තයි කියලා කියන්නේ තරමදගත් වෙනවා නේ ළමයි. ඔබ මෙතෙන් ගෙනාවේ ගුරුවරු සහ අම්මයි තාත්තා තමයි එක. ඒගොල්ලෝ නැත්තම් අද අපිත් මෙතන නෑ නේද? ඒ නිසා මට කියාගන්න අර බලනකොට number 1 is your mother and father, parents. සිය යාචිතේ තමයි නේද? ඒකට අවශ්‍යයි. ඉතින් අපිට කියන්න පුළුවන්. ඒතර ඇයට ආරාධනා කරන්න තිබුණා. ඒතර මේ should නම් she should have හරි සම්බන්ධනේ emotional. She should have been has එන්නේ හොඳේ මෙතන have තමයි. She should have been invited. With the past participle. She should have been invited. And ආරාධනා කරන්න තිබුණා. She should have been invited. ought to දානවනේ. She ought to have invited. She ought to have been invited. could දානවනම් she could have been invited. මේක හරි වැදගත් වෙනවා. මේක ඕගොල්ලන්ගේ විභාග වලදීත් අවශ්‍ය වෙනවා. කතා කරද්දිත් අවශ්‍ය වෙනවා. කොහෙද ඉංග්‍රීසි වල කතා නොකරන මාතෘකා තියෙන්නේ. මේ කොහොමද පුරුදු වෙන පොතේ ලියන්න පුළුවන් තරම් ලියන්න. බලන්නකො මට එවන්න මට අනේ මට මේ දිගටම නිකන් අනවශ්‍ය ඒවා මම කරන මාතෘකාවෙන් මට එවන්න ලියලා. පුළුවන් නම් මට SMS කරන්න පුළුවන් ප්‍රමාණයට ගොඩ එවන්න එපා. මට සමාජාලාට කරදරයක්. මම මෙහෙම කිව්වහම මට කෝල් කරන ඉවරයක් නැහැ. ඒක හරි අමාරුයි. එහෙමනේ මට පොඩිටක් මේ වෙදී මම කිව්වයි කියලා මට පුළුවන් නම් එවන්න. පහ එවන්න ඒක මම බලන්නම්. හරි. එතකොට she should have been. එතකොට she could have been. මේගොල්ලෝ දන්නා මේ she could have been invited. She could have been invited. ඕන would දාන්න පුළුවන් මේ. She would have been invited. She would have been invited. අපරාධේ. Nice lady. Lady කාන්තාව. if she had come ඇවිල්ලා තිබුණා නම් මම ජෝක්ස් එක මුඛාර කරනවා විහිළු කරනවා අද මේ වගේ වෙන්නේ සින්දු කියනවා නම් she would have been invited. She would have been invited. මේකම තමයි. මේකමයි. She would have been invited. ඇය මෙතන ඉන්න තිබුණා. එතකොට ඕනනම් පුළුවන් මෙයාගේ ought to කියලා දාන්න. ought to කියලා. She ought to have been invited. අර අර්ථයෙන් තමයි. අපි තව එක උදාහරණයක් ගම්මාන මම සාමාන්‍යයෙන් පොදුවේ
ගත්තොත් එහෙම මේ අපි බලන්න කාව හරි අම්මව කියලා ඔයාගේ අම්මව your mother අම්මද මේ අම්මා එන්නේ දුකේ අම්මනේ අම්මා තාත්තා දෙන්න මේක තමයි your mother your මං your you your කියලා කියන්නේ ඔයාගේ කියන අදහස y'all you all ඕගොල්ලෝ කියන අදහස y'all but are good people ඕගොල්ලෝ හොඳ මිනිස්සු okay එහෙම කියන්න පුළුවන්. ඒතකොට your mother should have been invited නැතුව අපි බලන්න මේ අපි ගමු මේ සංවේදී වගේ එකක්. අම්මා අතන කියලා ඉස්පිතාලේ අල්ලන්න තිබුණා ඒ your mother should have been taken to hospital. Your mother should have been your mother should have been taken to hospital. මෙතන been යෙදුවේ ඔයාගේ අම්මව your mother should have been අම්මා නෙමෙයි අම්මා රයන් තුන වෙන කෙනෙක් නෙමෙයි අම්මව ඉස්පිතාලේ යන්න තිබුණා. Your mother should have been taken to hospital. එහෙම නැත්නම් your mother could have been taken to hospital. Your mother would have been taken to hospital. මම අර තේරුම් කියලා තියෙන නිසා පහුගිය වීඩියෝ එකෙන් බලන්න should would could ought to වලත් අර්ථය මේකම තමයි. හැබැයි මෙහා වැඩිපුර භාවිතා කරන්නේ නැහැ. ඒතකොට your mother ought to have taken to hospital. එතකොට ඔහුට අපිට බලන්න උදාහරණයක් ඔහුට සල්ලි දෙන්න තිබුණා. ඔහුට ගෙවන්න තිබුණා. ඔහුට ගෙවන්න තිබුණා නම් අපි බලන්න ඔහු කිව්වහම හීනේ he should have been එතකොට මෙයා විතරයි වෙනස් වෙන්නේ. ක්‍රියාපදයේ විතරයි වෙනස් වෙන්නේ. He should have been paid. ගෙවන්න paid. ක්‍රියාපද ලැස්සුව මම දෙන්නම් මෙන්න. He should have been paid. ඔහුට ගෙවන්න තිබුණා සල්ලි තිබුණා ගෙවුවේ නැනේ මාන සෞතුෂි. He could have been paid. එතකොට ඔහුට ගෙවන්න තිබුණා he would have been paid. But you didn't. නමුත් ඔයා ගෙවුවේ නැහැ. Would have been paid. එතකොට he ought to have been paid කියලා කියන්න ඕන එකක් මේකේ පුළුවන් කර්තෘවරය නැතුව. එතකොට දොර කියලා අපි බලන්න දොර වහන්න තිබුණා. අපි බලන්න the door මම the දාන්නේයි කියලා මම පසු කියන ආටිකල් පද පිළිබඳව කරනකොට ඉතින් මේකට යොමු වෙනවා the door should have been මොකක්ද වහන්න closed where past participle එකනේ එතකොට the door should have been closed the door could have been closed දැන් ඔබට ආදීනික වෙච්ච එකක් දාන්න මට නම් ඔය දැන් should have could have would have ought to have කියලා මෙහෙම තිබුණට ළමයි කතා කරන සමාජය තුල මේ බොහෝ දුරට මෙන්න මේගොල්ලෝ පරිහරණය වෙනවා හරි අඩුයි ought to have නම් නැත්තේම නැති තරම් the door ought to have been closed හරි the door would have been closed හරි මේ being එන්නම ඕනේ මේ being වලින් තමයි අඟවන්නේ passive කියලා. දැන් මෙතන දුරට ක්‍රියාවක් කරන්න බෑනේ. එතන මේ කවුරු හරි එක්ක කරා තමයි මේක කරන්නේ. නම කර්තෘවරය නැහැ ක්‍රියාව කරන්නේ. ඒක තමයි කර්මකාරක වෙන්නේ. සමහර කට්ටියම මොනවද කර්මකාරක කියන්නේ මොනවද ලෙඩන්ට අපිට තේරෙන්නේ නැහැ කර්මකාරක. මම වෙනම පැසිව් වෙන කරන බය වෙන්න එපා. නොතේරෙනවා නේද මට ටකල් කියන්න බය වෙන්න එපා. කෝල් එකක් තියෙන මගේ නම්බර එක 0.77 අනවශ්‍ය විදිහට කෝල් දෙන්න එපා මට මල කරදරයක්. සමා වෙන්න මල කියලා කැලලක් දුන්නාට අපි කිව්වෙන් නිසා අපි ඕවා නිකන් වචනනේ. අපි මම පටන් ගත්තා මේ ඔන්ලයින් ක්ලාසස් ගෲප් තව ගෲප් එකක්. සෙන්සාරදා උදේ 10:30 ඉඳන් 12:30 වෙනකල් හොඳයි. thanks. මම හිතනවා ගොඩක් මට YouTube එකෙන් තමයි අවස්ථාව ලැබුණේ. ඉතින් ඔබත් කැමති නම් සහභාගී වෙන්න බලන්න.
දිගටම පුළුවන්. ඉතින් අතරින් තමන් කැමති අවස්ථාවේ දැන් මුලින් ඉඳන් පටන් ගන්න තියෙන කිසි දෙයක් දන්නේ නැහැ ඒකල. එන්නේ යන්න කන්න බොන්න නාන්න එන්නේ එපා කන්න එපා බොන්න එපා ඒ වගේ එන්නේ නැතුව ඉන්න කන්න නැතුව ඉන්න බොන්න නැතුව ඉන්න ඇයට කියන්න උට කියන්න ඕන වගේ දේවල් මුල් දිගටම පුළුවන් තරම් පුරුදු කරනවා. ඉතින් එහෙනම් ඒකත් එක්ක එකතු වීමක් කරන්න. එතකොට මම කියන්නේ මෙයාට ඕන එකක් දාන්න පුළුවන්. අපි තව එකක් අපි දාමු ඔහුට රස්සාවක් දෙන්න තිබුණා. He should have been අපි මෙතන නැතුව given. He should have been given a job. ඔහුට රස්සාවක් දෙන්න තිබුණා. මේ ඔහු නෙමෙයි ඔහුට he should have been given a job. He could have been given a job. He would have been given a job. He ought to have been given a job. එතකොට දැන් අර මම ඉස්සෙල්ලා කියපු මොකද මැදින් කට් වුණානේ ඒකයි මට ඒක අමතකුණා මොකද මම කතා කරේ කියලා. කතා කරන්න ගියාම අපි මේකේ ભેදයක් නැහැ. තමන් should have සහ would have තමයි හුඟක් දුරට භාවිතා කරන්නේ. ඒ නිසා එතකොට තමන් පාවිච්චි කරන්න. ඒ විදිහට. එතකොට ගැටලුවක් නැහැ. ඔක හොයන කට්ටිය නිකන් මූලට වගේ බලන්නේ නැහැ. විශේෂයෙන්ම විභාග මට්ටමේ ඉන්න අයගේ නම් ඔක පොඩ්ඩක් හොයනවා. ඒ අර්ථය මොකක්ද? ඒ අර්ථය එනවද කියලා. එහෙම නැත්තම් මොක ගැටලුවනේ he would have been come. he would have been come කියන්නේ බෑම දැක එක වැරදි. he would have come කියන්න පුළුවන්. he would have been come කියන්න බෑ. එතකොට he would have given something to eat. he should have been given something to eat මෙයා නැතුව. උට මොනවා හරි කන්න දෙන්න තිබුණා. did you give something to eat? මොනවා හරි කන්න දුන්නාද? no. නෑ. අයියෝ කියලා දෙන්නේ කතා කරන ඉංග්‍රීසි කතා කරනවා අපි. මචං මාර තේන් මචං කියලා අපි එහෙම කතා කරනවා ඉංග්‍රීසි අපි එහෙම තමයි. නේද අපි කතා කරන්නේ ගියාම ලොකුවට හිතන්නේ බය වෙන්න එපා ළමයි මොකද්ද ඔය බය වෙන්නේ? සමහර කට්ටිය මගෙන් අහනවා මේ ඉඩියම්ස් ගැනයි අනම්මනම් ඒව පස්සේ කතා කරලා හොයන්න පුළුවන් පස්සේ. එතකොට he should have been given something to eat. Pau. In when you didn't give. He could have been given something to eat. මොන හරි කන්න දෙන්න තිබුණා. He would have been given something to eat. ඔහු නෙවෙයි ඔහුට දෙන්න තිබුණා. ඒ කියන්නේ කවුරු හරි. He ought to have. එයා නතුනට කමන්නේ. හොඳයි. He ought to have been given something to eat. ඕනම් පුළුවන් යාව උසස් කරන්න තිබුණා. ප්‍රොමෝට් කරන්න තිබුණා. He should have been promoted. promotion එකක් දෙනවා. promoted. උසස් කරන්න දෙනවා. He could have been promoted. He would have been promoted. එතකොට මේ being කරලා මොකද වෙන්නේ? එතකොට මම කිව්වේ තනිවත් අර being යදනවා කියලා කිව්වම passive නැතුවත් you should have been here. එතකොට ඒ passive නෙවෙයි. Then it is not passive. Then it is active voice. කතෘකාරක කතෘයක් මෙතන ඉන්න තිබුණා. ඉතින් මෙහෙම කියන්නත් පුළුවන්. You shouldn't have been here. You shouldn't have been here. මෙතන නොඉන්නට තිබුණා. Stayed here. You shouldn't have been stayed here. You shouldn't have stayed here කියන අර්ථය තමයි මම අර දැම්මේ. You shouldn't have stayed here කියන එක තමයි. එහෙම නම් you shouldn't have been here. You shouldn't have been here. මෙතන නොඉන්නට තිබුණා. Shouldn't have been here. අපරාධය ආව නිකන් දැන් දැක්කනේ අහගත්තනේ උදේ. අන්න එතකොට ඔයා මං එතන ඉන්න තිබුණා. You should have been there when I came. මං එනකොට ඔයා එතන ඉන්න තිබුණා. You should have been there when I came. මම ගොඩක් කළා. විනාඩි 25ක් විතර වගේ ප්‍රමාණයක් දැන් ගිහිලා තියෙනවා. ඉතින් එහෙමනම් මගේ පොඩි වීඩියෝස් වල එඩිට් පාරක් එන්න තිබුණා. කෝල්ස් කරන්න මම එන අතරතුර ඕගලන්ට මං කරන්නේ. බොහොම ස්තුතියි ඔබ මාව ඇගෙන නිසා. මට වෙනම පිරිසක් ඉන්නේ. හරි. ඒ නිසා හිතන්න එපා මේ අපහසු දේවල් කියලා මම දිගටම කරගෙන යන්න. ඊට මට සහයෝගය දක්වන්න ඔබත් සහයෝගය දක්වන්න මම දන්නවා. අද හොඳයි මේ වෙනකොට channel එක දැන් කට්ටිය දන්නවා. යාළුවන්ටත් කියන්න ඔබ තනියම බලන්න එපා. ආත්මార్థකාමී වෙන්න එපා. මේ දෙන්සා බලන්න. ඉතින් සමගන්නට කාලය ඇවිල්ලා සමු දෙන්න. පරිස්සමින් ඉන්න.